හෙලෝ තුපුනි. මං කසුන් අයියත් එක්ක තිබ්බ ලව් එක නැවැත්තුවා බං. අනේ මං ආයේ කතා කරන්න යන්නේ නෑ බං. ඒක ඒ විදිහට වෙච්ච එක හොඳයි. ඌ අපිට ගැලපෙන්නේ නෑ බං. ඌ මට කොහොමත් ගැලපෙන්නේ නෑ. නෑ මං ආයේ කෝල් කරේ නෑ. මං මොකටද බං කෝල් කරන්නේ? ඌ දැනගන්න එපැයි මට කතා කරන්න. මං ආයේ ගන්නෑ. ගන්නෙ නෑමයි. බලපන්කෝ. මං මේ පාර නම් නවත්තනවා කියපු එක සීරියස් නවත්තනවා. ඌ හිතාගෙන ඉන්නේ මං ඌ පස්සෙන් බලෙන් එයි කියලා. පිස්සුද බං? මම ඌ පස්සෙන් යන්නේ නෑ. මේ ලෝකෙ වෙන කොල්ලෝ නැතුවද? ඔయిత වඩා ලස්සන කොල්ලෝ කොච්චර ඉන්නවද බං? අනේ මට නම් එපා. ඌ විතරයි මෙහෙ ඉන්නේ කොල්ලෙකුට. අනේ බලපන්කෝ ඔය වගේ එකෙක් නම් මට නම් ආයේ ජීවිතේටවත් එපා. මං නම් කිසිම දවසක එපා. ඇත්තමයි මං හොඳ ලස්සන සල්ලිකාර කොල්ලෙක් බැඳගෙන මං ඕකට පේන්න මම වෙඩින් එකේ මේ බැහැලා යන්නේ බෝරුවෙන්. බලපන්කෝ මං අද කිව්වා කියලා මතක තියාගනින්. නෑ උඹට ගත්තොත් කියපන් මම හිත හදාගෙන ඉන්නේ කියලා. ආයි මට ගන්නත් එපා කියපන් ඈ. හරි තියන්නම් බං ඈ. තුඹුනි උඹට කසුන් අයියා කතා කරාද බං? මට තාම එක කෝල් එකක්වත් මැසේජ් එකක්වත් නෑ බං. අනේ පොඩ්ඩක් අරන් බලපන්කෝ. කියපන්කෝ මං කන්නේ බොන්නේ නැතුව ඉන්නේ කියලා. උඹ උඹ බොරු ටිකකුත් දාලා කියපන්කෝ. මම මැරෙන්නවත් යනවා කියලා. අනේ මට කතා නොකර ඉන්න බෑ බං. මං ඉතින් ඒක කිව්වේ ඒ වෙලාවේ තරහට බං. අනේ බං කියපන්කෝ බං. මට වෙන නම්බර් එකකින්වත් කෝල් එකක් ගන්න සිම් එකක් නෑනේ බං. අනේ මට ඒ කටහඬ ඇහෙන්නේ නැතුව ඉන්න බෑ බං. අනේ මට ඒ කටහඬ අහන්න ඕනේ බං. මට කසුන් අයියා ඕනේ බං. අනේ සුපුනි කියපන්කෝ බං. අනේ මාත් එක්ක තරහා වෙන්න එපා කියලා බං. මට සුපුනි මට කසුන් අයියා විතරයි ඕනි කියලා කියපන් අනේ මගේ කසුන් අයියා..